ඔයගොල්ලන්ට ඔක්කොම හොඳින් ඇති කියලා හිතනවා. ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරන් ආවා. මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ පාස් පේපර්ස් කොහොමද හරියටම කරන්න කියලා. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. වීඩියෝ එක පටන් ගන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා කරන්න. මම මේක කලින් වීඩියෝ එකේදීත් කිව්වා. දෙසැම්බර් 17 වෙනකන් ඔයගලන්ට අවස්ථාවක් තියෙනවා. මම කරන්න යන පුංචි වැඩකට එකතු වෙන්න. ඒ තමයි මං කලින් දාපු ටුඩු ලිස්ට් එක ගැන වීඩියෝ එක බලලා ටුඩු ලිස්ට් එකක් හදලා ඔයගලන්ටත් පුළුවන් මගේ Facebook page එකේ පෝස්ට් එකක් දාලා තියෙනවා. ඒක යටින් කමෙන්ට් එකක් විදිහට දාන්න. ඉතින් මං හිතුවා හොඳම ලස්සනම ටුඩු ලිස්ට් දෙකකට තෑගි දෙකක් දෙන්න කියලා. ඉතින් ඔයාලටත් අවස්ථාව තියෙනවා. මේක දෙසැම්බර් 17 වෙනිදා වෙනකන් තියෙනවා. දෙසැම්බර් 17 වෙන්න කලින් ඔයගොල්ලෝ හදපු ලස්සන ටුඩු ලිස්ට් එකක් මගේ පෝස්ට් එකේ යටින් කමෙන්ට් එකක් විදිහට දාන්න. දෙසැම්බර් 25 වෙනකොට ඔයගලගේ ගෙදරට මම තෑග්ගක් එවන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේකට එකතු වෙන්න. අපි එහෙනම් යමු වීඩියෝ එකට. හරි එහෙනම් අපි බලමු පාස් පේපර්ස් කොහොමද හරියටම කරන්න කියලා. මුලින්ම ඔගොල්ලෝ අවුරුදු කීපයක පාස් පේපර්ස් තෝරගන්න ඕනේ. මේ තෝරගන්න පාස් පේපර්ස් 2010 අවුරුද්දට පස්සේ පාස් පේපර්ස් වෙන්න ඕනේ. මුලින්ම පේපර් එකක් අරගෙන ඒකේ තියෙන ප්‍රශ්න වලට තමන් දන්න විදිහට දැන් ඉගෙනගෙන තියෙන තරමට උත්තර ලියලා බලන්න. තමන් කොච්චරක් දන්නවද තමන්ට තව කොච්චරක් දැනගන්න තියනවද කියලා. ඊට පස්සේ පේපර්ස් වල තියෙන ප්‍රශ්න වලට උත්තර ඔයගොල්ලන්ට හොයා ලියන්න පුළුවන්. එතකොට ඇත්තටම නිකන්ම පාඩම් කරනවට වැඩිය අර අපි උවමනාවෙන් හොයනකොට අපිට ඒකේ මතකේ රැඳෙනවා වැඩි. ඒ නිසා පුළුවන් තරම් ප්‍රශ්න තෝරගෙන ඒවට උත්තර පොතින් හොය ඔයගොල්ලන්ට ලියන්න පුළුවන්. කටපාඩම් කරනවටත් වැඩිය ඒවට උත්තර ලියන එකෙන් ඔයාලට හොඳ මතකයකට ගන්න පුළුවන්. ඒ වගේම තමන් කරන සබ්ජෙක්ට් වලට වෙනම පොතක් තියාගන්න පාස් පේපර්ස් කරන්නම. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ කරන සබ්ජෙක්ට් අනුව ඒ කියන්නේ A level ගත්තොත් විෂයන් 3ට පාස් පේපර්ස් පොත් 3ක් තියාගෙන ඒකේ එක පාඩමකට අදාළව අවුරුදු කීපයක අහලා තියෙන ප්‍රශ්න මුලින්ම ලියා ගන්න. ඊට පස්සේ ඒ ප්‍රශ්න ටිකට උත්තර හොය ලියන්න. පුළුවන් තරම් ලියන්න. එක වගේ ප්‍රශ්න ඔයගලන්ට නිතර හම්බ වෙන්න පුළුවන්. ඒත් ලියන්න කමක් නැහැ. ආපහු එක වගේ ප්‍රශ්නකට උත්තර ලියනවා නම් කලින් ලිව්වට වැඩිය පොඩ්ඩක් වෙනස් කරලා ලියන්න. ඒ වගේම තමයි අමාරු පාඩම් තියෙනවා නම් ඒ පාඩම් වල ප්‍රශ්න වලට වැඩි අවධානයක් දෙන්න. ඒ වගේ අවුරුදු කීපයක අහලා තියෙන ප්‍රශ්න ඔයගලන්ට ලියාගෙන ඒවට උත්තර හොයන්න පුළුවන්. ඔයගලන්ට ප්‍රශ්න වලට උත්තර හොය ලියනකොට ඒක මාර ඉන්ටරෙස්ටිං වෙනවා. එතකොට ඔයගලන්ට ඒක කරන්න පුළුවන් ලේසියිම. ඒක ගොඩක් මතක හිටින ක්‍රමයක්. අනිවාර්යයෙන්ම මේ විදිහට කරලා බලන්න. ඒ වගේම තමයි පාස් පේපර්ස් කරනකොට ප්‍රශ්න අහන විදිය අවබෝධ වෙනවා. ඒක නිසා පාස් පේපර්ස් කරනකොට නිකන්ම කරන්න එපා. ඔයගොල්ලෝ හිතන්න මේ වගේ ප්‍රශ්නයක් A level O level විභාගෙට එන්නත් පුළුවන්. ඒ ආවොත් මට ලියාගන්න පුළුවන් කියලා දැනෙන තරමට එනකම් උත්තරේ හද ලියන්න. මේ විදිහට කීප වතාවක්ම කරනකොට ඔයගොල්ලන්ට නිකම්ම මතක හිටිනවා කරුණු. ඒ නිසා ලියලම පුරුදු වෙන්න. ලියලා පුරුදු වෙන තරමට විභාගෙට ගිහින් ලියන්න ලේසි වෙනවා. අනිත් එක තමයි ඔයගොල්ලෝ මේ පාස් පේපර්ස් කරනකොට ඔයගොල්ලන්ගේ ටයිම් එකත් හදාගන්න. විභාගෙදී විනාඩි 30කට ලියන්න තියෙන ප්‍රශ්නෙට විනාඩි 20ක විතර ලියලා හුරු වෙන්න. එතකොට කිසිම බයක් නැහැ. පුළුවන් තරම් ලියන්න, ටයිම් කීතිය ලියන්න. ඒ උත්තරේ ළඟින් තමන්ට ඒ උත්තරේ ලියන්න ගියපු වෙලාව මාක් කරගන්න. පළවෙනි පාරේ ප්‍රශ්නට උත්තරේ ලියනකොට විනාඩි 25ක් ගියා නම් ඊළඟ පාර කරද්දි විනාඩි 20කට විතර කරන්න try කරන්න. අනිත් එක තමයි MCQ කරනකොට ඔයගලන්ට සමහර විට උත්තරේ දන්නව වෙන්න පුළුවන්. ඒ වගේම තමයි උත්තරය ඔයගොල්ලෝ හෙව්වයි කියමුකෝ. ඒ හොයනකොට ඔයගලන්ට උත්තරේ හම්බුනහම ඒ උත්තරේ විතරක් අරගෙන නිකන් ඉන්න එපා. ඒක වටා අහන්න පුළුවන් කියලා හිතන තැන් ටච් කරන්න. ඒක වටා ගෙතිලා තියෙන කරුණු පාඩම් කරගන්න. ඉතින් මේ වගේ පුළුවන් තරම්ම පාස් පේපර්ස්ම කරන්න. ඇත්තටම ගොඩක්ම සාර්ථක ක්‍රමයක්. අවංකවම කියන්නේ ගොඩක්ම සාර්ථක ක්‍රමයක්. පුළුවන් තරම් පාස් පේපර්ස් කරන්න. අනිවාර්යයෙන්ම එක්සෑම් පාස් වෙනවා. කිසිම බයක් නැහැ. වගකීමෙන් කියන්නේ අනිවාර්යයෙන්ම පාස් වෙනවාමයි. ඉතින් ඒ නිසා ඔක්කොටම සුබ පතනවා. ඒ වගේම තමයි ආයෙත් මතක් කරනවා අන්න ඉතින් හැමෝම ඔයගොල්ලෝගේ ටු ඩු ලිස්ට් එකේ ලස්සන ෆොටෝ එකක් ගහලා මගේ එඩියු ක්ලබ් Facebook channel එකේ මම link එක යටින් දාලා තියන්නම්. post එකක් දාලා තියෙනවා. ඒකේ යටින් comment එකක් විදිහට දාගෙන යන්න.
අනිවාර්යයෙන්ම මං ලස්සන සහ හොඳයි කියලා හිතෙන ටුඩු ලිස්ට් එකකට ටැග්ගක් දෙන්න යනවා. මං ආසාවෙන් කරන්න යන පුංචි වැඩක් විතරයි මේක. ඉතින් ඔයගොල්ලෝ එකතු වෙන්න මාත් එක්ක. එතකොට මේ ටුඩු ලිස්ට් එකේ අනිවාර්යයෙන්ම පාස් පේපර්ස් දෙක දවසට කරලා තියෙන්න ඕනෙමයි. නැත්තම් නම් ඉතින් තෑගි හම්බ වෙන්නේ නැහැ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එතකන් හැමෝම පරිස්සමට ඉන්න. goodbye.